අයිබෝවන් කියලා ඔගලන් සියලු දෙනම් පිළිගන්නවා. අද අපේ මාතෘකාව හුඟක් ඔගලන්ට විශේෂිත වනු එකක් ඇතයි මං හිතනවා. ඉතින් ඒකෙන් ඔගලන් උපරිම ප්‍රයෝජනය අරගෙන ඔගලගේ ආදායම් මාර්ගය වැඩි කරන ක්‍රමයක් තමයි මං මේ වීඩියෝ එකත් එක්ක සාකච්ඡා කරන්න. ඉතින් ඔගලන් පහුගිය වීඩියෝ එක්ක රැඳිලා හිටිය එකට බොහොම ස්තුතියි. කවුරු හරි අලුතෙන් මේ වීඩියෝ එක නරඹනවා නම් කරුණා කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිත් ඒගොල්ලන්ට ෂෙයා කරන්න. ඔයගොල්ලන්ට ඕනම දෙයක් මගෙන් කෙරෙන්න උදව්වක් ඕන නම් මට කමෙන්ට් කරලා අහන්න. හරි. දැන් අපි මේ කතා කරන්නේ අද මේ ලංකාවේ සංචාරක ව්‍යාපාරයේ හොඳ ස්ථානයක තියෙනවා මුළු ලෝකෙම ගත්තාම. නමුත් අපි ඒකෙන් උපරිම ප්‍රයෝජනය අරගෙන නෑ තවම. දැන් උදාහරණයට මේ එංගලන්තේ මෝල්ඩිව්ස් වියට්නාම් ඉඳලා ඔය ආසියානු රටවල් ගොඩක් ඒගොල්ලන්ගේ සංචාරක ව්‍යාපාරය ප්‍රවර්ධනය කරනවා මේ පත්තර වලින් ටීවී වලින්. ඉතින් කනගාටුවට කරුණක් තමයි අපේ ලංකාව ගැන එහෙම කතාවක් මම නම් දැකලා නෑ මේ අවුරුදු ගානටම. ඉතින් ඒක මොකද දන්න ඒක මේ මං හැමදාම හිතනවා මේ ඇයි දෙයනේ මේ ට්‍රේන් ස්ටේෂන් වල හැම තැනම ඇඩ්වර්ටයිස්මන්ට් දාලා තියෙනවා තුර්කියට යන්න මෝල්ඩිව්ස් යන්න මෙහෙම මුහුද පෙන්නලා. ඉතින් කොහොම වෙතත් දෙයනේ කියලා අර අපේ ලංකාව හොයාගෙන ඇවිල්ලා ඒ ටුවරිස්ලා හොයාගෙන එනවා. ඉතින් ඒකින්ද අපි එකෙන් උපරිම ප්‍රයෝජනය ගම්මු. මං අදාළ කවුරු හරි ඉන්නවා නම් මේක බලන හරි ඒගොල්ලන්ගේ සම්බන්ධ කෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලන්ට දන්නන්න මේ මෙහෙනම් එහෙම ඇඩ්වර්ටයිස්මන්ට් එකක් මේ සංචාරක අමාත්‍යාංශයෙන් හරි කොහෙන් හරි ප්‍රවර්ධනය වෙන එකක් දැකලා නැහැ අපි නම් ඉතින්. හරි. දැන් අද ඔයගොල්ලන්ගේ කතා කරන්නේ දැන් මේ ලංකාවට සංචාරකයන් මේ අවුරුද්දේ බලාපොරොත්තු වෙනවා ලක්ෂ 15කට එහා පැත්තේ සංචාරකයෝ පැමිණෙයි කියලා. ඉතින් ඊටත් වැඩි වෙන්නත් පුළුවන් අපේ ප්‍රවර්ධනය මත. ඉතින් ඒකට ඕගොල්ලන් මම මේ හවුල් කරගන්න යන්නේ ආණ්ඩුවෙන් කරනකම් බලන් ඉන්නේ නැතුව අපි තනියෙන් රටේ පුරවැසියන් වශයෙන් මේකට අපිට දායක වෙලා ඕගොල්ලන්ටත් ආදායම උපරිමෙන් ගන්න විදිහක් තමයි මම මේ කතා කරන්නේ. ඉතින් පළවෙනියෙන්ම මම මේ කතා කරන්නේ මේ හෝම් ස්ටේ කියන සංකල්පය ගැන. ඒකෙන් කෙරෙන්නේ ඔයගොල්ලන් දන්න කට්ටිය ඉතින් දන්නවනේ. දන්නේ නැති කට්ටියට මම මේ කියන්නේ ඔයගොල්ලන්ගේ ගෙදර කාමරයක් හරි දෙකක් හරි තියෙනවා නම් නැත්තම් ඉඩ පහසුව හදා ගන්න පුළුවන් නම් ඒ කාමරේ හොඳට පිරිසිදු කරලා හොඳ තත්ත්වයකට මේ ලොකුවට හිතන්න යන්න එපා. ඔයගොල්ලන් මේ 5 star hotel එකක් විදිහට ගෙදර හදන්න යන්න එපා. ඒ හිතන්නවත් එපා. ඒක කෙරෙන්නේ නැති වැඩක්. ඕගොල්ලන්ගේ කාමරේ ඇඳක් දාලා හොඳට ඩබල් බෙඩ් නම් ඩබල් බෙඩ්, සිංගල් බෙඩ් එකක් නම් සිංගල් බෙඩ් එකක් හොඳට පොට්ට උර ඒ ටික හදා ගන්න ඕනේ. ඒව සාමාන්‍ය දේවල්නේ. එතකොට මදුරු දැලක් ඕන මදුරු දැලක් AC තියෙනවා නම් එහෙමයි. තමාගේ තියෙන ප්‍රමාණයට ඔයාගේ වත්කමේ විදිහට වැඩේ කරන්න. පස්සේ මේක දියුණු වෙනකොට ඔයාට ඒක ඕනනම් කාමර වැඩි කරලා හරි කරගන්න පුළුවන්. ඉස්සෙල්ලා පටන් ගන්න ඔයාගේ ගෙදර එක රූම් එකක් කොහොම හරි මේකට වෙන් කරගන්න උත්සාහ ගන්න. ඉතින් හොඳ ආදායමක් හොයා ගන්න පුළුවන්. ඒක අපි ඊළඟ කතා කරමු ආදායම ගන්න විදිය. දැනට මේකට ඕගොල්ලන් යොමු වෙන්න. ඉතින් ඕන තරම් දැනට සංචාරකයෝ හොයාගන්න පුළුවන් ඔයගොල්ලන්ට ඇඩ්වර්ටයිස්මන්ට් දාන්න තියෙන ඒ දාන විදිය අපි ඊළඟ කතා කරමු. ඉතින් මෙතන තියෙන ප්‍රධාන එක කාරණයක් තමයි මේ අලුත් සංචාරකයන්ගේ පැමිණීම් ලක්ෂණ පැමිණීමේ කලාව වෙනස් වෙලා තියෙනවා. දැන් ඒගොල්ලන් හුඟක් දෙනෙක් එන්නේ මේ තනියෙන් සෝලෝ ටුවරිසම් කියලා එකට කියන්නේ.
තනි තනියෙන් තමයි එන්නේ. හුඟක් ඒගොල්ලන් ඒකට නැඹුරු වෙලා තියෙනවා. දැන් කපල් එකක් ඉන්නවා නම් කපල් එකෙත් සමහර විට දෙන්න තනි තනියෙන් වෙන වෙනම එන්නේ. ඒ තරම් මේ මිනිස්සු නිදහසට කැමති වෙලා තියෙනවා. ඉතින් එතෙන්දී ඕගොල්ලන් දැන් ඕන තැනක ලංකාව ඇවිල්ලා මුළු රටම සංචාරක හොටෙල් සිස්ටම් එකෙන් කරන්න පුළුවන්. මුළු රටේම කොහේ කොනක දුරක ඕන රටේ අම්පාරද නොකී මයංගනේද නුවරඑළියද ඕන තැනක යාපනයේද පේදුරු තුඩුවේද ඕන තැනක කරන්න පුළුවන්. මොකද අනිත් රටවල් එක්ක සංසන්ධනය කරලා බැලුවාම විශේෂයෙන් දැන් අපේ රටත් එක්ක සංසන්ධනය කරාම ඊළඟ යන්න තියෙන්නේ හොඳම රට තමයි ඔය පහසුකම් කියන්නේ ඔය ධර්මණ්ඩ තියෙන ස්ථානත් එක්ක බැලුවාම ඊළඟ යන්න තියෙන්නේ අප්‍රිකාවට. ඉතින් අප්‍රිකාවට ගිහිල්ලා අලි බලන්න යන්න ඒගොල්ලන්ට කිලෝමීටර් 1000 2000 යන්න වෙනවා සමහරලාට. ඊළඟ මුහුදට යන්න තව කිලෝමීටර් 1000ක් යන්න වෙනවා. හරි. ඉතින් මේක අපේ රට ඇතුලේ කිලෝමීටර් 200කින් ඔය වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඕක තමයි ප්‍රධානම හේතුව. ඊළඟ ලෝකේ ඉන්න ලොකුම සීරපායි සත්තු දෙන්න මුහුදේ ඉන්න සීරපායි සතත් මුහුදු සතත් ගොඩබිම ඉන්න ලොකුම සතත් එක රටක බලන්න පුළුවන් වෙලා තියෙන්නේ අපේ රටේ විතරයි. ඔච්චර ඉක්මනින් ළඟ කාලෙකින් පැයක් ඇතුළත ওই දෙකම කරගන්න පුළුවන්. පැයක් දෙකක් ඇතුළත. ඉතින් ඒ වගේ අපි උපරිම ප්‍රයෝජනය ගන්න කල්පනා කරන්න ඕනේ. ඉතින් අපේ ලංකාවේ පෙන්වන්න තියෙන ඒවා අනන්ත අප්‍රමාණයි. ඉතින් ඕගලන්ට පොඩි පොඩියට කිව්වොත් දැන් අලුතෙන් සංචාරකයන් හරි කැමති. දැන් ඒගොල්ලන් මේ රටවල් වල යුරෝප් රටවල් වල ඉන්නේ ඔය එන්නේ සල්ලි තියෙන දියුණු රටවල් වල මිනිස්සුනේ අපේ රට සංචාරකයන් වශයෙන් එන්නේ. ඉතින් ඒගොල්ලන් ඒ දියුණුවේ අනිත් පැත්ත බලන්න තමයි අනිත් පැත්ත විඳ ගන්න තමයි කැමති. ඒ කියන්නේ ඒගොල්ලන් හුඟක් කැමති ඔය සමහරක් නෙමෙයි 5 star hotel වල ඉන්න එහෙම නැතුව ඔයගොල්ලන් එක්ක ගමේ ඇවිල්ලා ඔයගොල්ලන් එක්ක කෑම හදලා එකට කුස්සියේ වාඩි වෙලා එක්ක කෙසෙල් කොලේ හරි ඒ අත්දැකීම් තමයි ඒගොල්ලන්ට වටින්නේ. ඉතින් ඒ ගැන අපි ප්‍රවර්ධනය කරන්න ඕන වීඩියෝ මාර්ගෙන්. එහෙම කතාවක් තාම නෑ. අපේ තියෙන්නේ පරණ අර මේ අපේ පරණ උරුමයන් සංස්කෘතික උරුමයන් ගැන කතාවල් විතරයි තියෙන්නේ. තේවතුයි රේල් පාර මේ පරණ රේල් මේකයි. ඉතින් ඒක හොඳයි. නමුත් අපිට ඉතින් මේ රේල් පාරයි මේකයි උරුම වෙලා තියෙන්නේ. ඇත්තම කතාව මේ සුද්ධ දන්නේ නෑනේ මේ අපිට රේල් පාර හදා ගන්න බැරි වෙලා අලුත් කෝච්චි ගන්න බැරි වෙලා කියලා. ඉතින් නැත්නම් රට දියුණු වෙලා නම් ඕක ඉලෙක්ට්‍රිසිටි වෙලා තියෙන්න ඕන දැනට. හරි ඒ කතාව කමන්නේ. දැන් ඉතින් මං කියාගෙන ආවේ ඔය හුඟක් විදේශිකයන් කැමති ඇවිල්ලා කුඹුරක පැලක වාඩි වෙලා ඊළඟ ගඟේ නාලා ගලේ රෙදි හොදලා ඒව තමයි අපි උලුප්පලා පෙන්වන්න ඕන. වංගෙඩිය කොටලා හරි. ඉතින් ඒ ගැන ඕගොල්ලන් හිතලා ඒ සම්බන්ධව ඔය දැන් මම දැක්කලා තියෙනවා YouTube එකේ එහෙම උගක් කට්ටිය දාලා තියෙනවා මේ අලුත් දේවල් අපේ ගමේ දේවල්. ඉතින් ඒ වගේ මේකටත් සංචාරක ව්‍යාපාරයටත් ඕගොල්ලන් ඒ වගේ වීඩියෝ කරන්න ඒ වගේ ඒ වීඩියෝ එකේ හරහාම ඕගොල්ලන්ට බුකින්ස් ගන්න පුළුවන් මේ කරනවා නම් ඒ වගේම ඕගොල්ලන් දන්නවනේ හුඟක් මේ අපි කතා කරමු ඒ ගැන. දැන් හරි අඩුවට කාමර හොයන කට්ටියට ඕගොල්ලන්ට හොඳ අවස්ථාවක් මේක. ඕගොල්ලන් ගෙදර කාමරයක් දෙකක් කුලියට දෙන්න. ඒක හැබැයි හොඳටම ඕගොල්ලන් ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ විස්තරේ ඕගොල්ලන්ගේ ගෙදර ඕගොල්ලන්ගේ වාත් පිහිටීම ඊළඟ මැප් එක කොහොම කොළඹ ඉඳන් කොතෙන්ද මැප් එක ඊළඟ කාමරය ඇතුලේ තියෙන පහසුකම් ඒවා ඔක්කොම ඇත්ත එක ඕගොල්ලන් ෆොටෝස් වලින් දාන්න උත්සාහ කරන්න 100%ක්ම ඇත්ත මේවා. ඒ බොරුවට ෆොටෝස් දාන්න මේව කරන්න යන්න එපා. එයා ඇවිල්ලා
මේක වෙනස දැක්ක ගමන් එයා ඒ වෙලාවෙම හැරිලා යන්නත් ඉඩ තියෙනවා. ඔයාට ආපහු සල්ලිත් රිෆන්ඩ් කරන්න වෙනවා. ඔයාගේ ව්‍යාපාරය එතනින්ම ඉවර වෙනවා. ඒකින්ද ඇඳේ දාලා තියෙන රෙද්දේ ඉඳලා පොට්ටේ ඉඳලා ඇඳ ඉඳලා ෆොටෝස් වලින් ඒගොල්ලන්ට උලුප්පලා පෙන්නන්න මෙන්න මේකයි ඔයාට ආවහම අපේ ගෙදරට හම්බ වෙන්නේ මේ විදියටයි අපි කන්නේ බොන්නේ ඔයාට කන්න බොන්න ඕනි જાති තියෙනවා නම් අපිට දන්නන්න නැත්නම් අපි කන බොන જાති ඔයාට දෙන්න. ඉතින් ඒකේ තියෙන තව වටේ තියෙන හුඟක් වාසිදා දේවල් ගැන ඔයගොල්ලන් හිතන්න ඕනේ. ඉතින් මේ ලෝකේ ඉන්න හොඳම සල්ලිකාරයෝ එන්නේ ඔයගොල්ලන් හොඳට සැලකුවා නම් ඒගොල්ලන්ට ඔය මුදල කාමර මුදල එච්චර ගාණක් නෙමෙයි. ඒ වගේ පස් ගුණයක් වුණත් ඒගොල්ලන් යනකොට පරිත්‍යාග කරනවා. හරි එහෙම ඕන තරම් ඉන්නවා සංචාරකයෝ. ඒ වගේම ඕගොල්ලන්ට සමහර විට ඒ රටවල් වලට ඒගොල්ලන් එක්ක හරි වෙනම හරි යන්න උදව් කරන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේ හුඟක් වෙන වාසිවල් හුඟක් තියෙනවා. මොකක් හරි පොඩි බිස්නස් එකක් ඕගොල්ලන් කරනවා නම් ඒක ඩෙවලොප් කරන්න, ඒකේ බඩු ඒ රටට ගෙන්න ගන්න, ඒ වගේ හුඟක් මේකේ කතා කරන්න දේවල් තියෙනවා. ඉතින් ඒකෙහිඳ ඕගොල්ලන් මේ වැඩේ හොඳට ඔළුවට අරගෙන පටන් ගන්න. ඕගොල්ලන්ට ජයග්‍රහණය අනිවාර්යයෙන්ම මේකෙන් හම්බ වෙනවා. ඉතින් අපි දැන් කතා කරමු. දැන් මේ ඕගොල්ලන්ට පේනවා මේ සංචාරක ශ්‍රී ලංකා සංචාරක මණ්ඩලයෙන් දාලා තියෙන වෙබ්සයිට් එකේ. ඉතින් ඒකේ මේ හෝම් ස්ටේ කුලියට ගත් මේ ඕන එකක් කරන්න පුළුවන්. ඒක තහනමක් මොනවත් නැහැ. ඕගොල්ලන් ඒ ගැන බය වෙන්න එපා. ඕගොල්ලන්ගේ තනි කාමරේ ඉඳලා ඔගොල්ලන් ෆැමිලි එකේ කට්ටිය පොඩ්ඩක් එළිය වෙන කාමරයක බිම හරි නිදාගෙන මේ කාමරයක් දීලා වැඩේ පටන් ගන්න උත්සාහ ගන්න. ඒකේ තනි කාමරේ ඉඳලා මේ දීලා තියෙනවා. ඔයගොල්ලන්ට ඕනනම් තව කවුරු හරි එක කරන්න අපි කියමුකෝ වෙන කාගේ හරි ගයක් නිකන් තියෙනවා නම් කුලියට දෙන්න බලාගෙන ඔය ලංකාවේ ඒගොල්ලන්ට කුලියට දෙනවට වැඩිය හරි හොඳයි මේ වැඩේ පටන් ගන්න. ඔයගොල්ලන් ගමේ ගෙවල් 2-3 තියෙනවා නම් ඒ 3-4ම අරගෙන එක්කෙනෙකුට පොඩි බිස්නස් එකක් විදිහට කරන්න පුළුවන්. ඊළඟ තව සයිඩ් ඉන්කම් තමයි ඒගොල්ලන්ට ප්‍රවාහන පහසුකම් සපයන්න පුළුවන්. ඒ වගේ කෑම ඒ වගේ හුඟක් තියෙනවා මේකේ ඔයගොල්ලන්ට ආදායම ගන්න. හරි. ඉතින් මේකේ එකම දෙයයි තියෙන්නේ මේ සංචාරක මණ්ඩලයෙන් ඔයගොල්ලන් අවසර පත්‍රයක් ගන්න ඕන. මෙන්න මේ ලියලා තියෙනවා ඒගොල්ලන් මේක ගන්න විදිය ඉන්ටර්නෙට් එකේ පුළුවන්ලු. නැත්තම් එහෙට ගිහිල්ලා හරි තපැලි ඒක ඕගොල්ලන් කරගන්න දන්නවනේ. එතකොට හුඟක් ඕගොල්ලන් මේක මේ ඕගොල්ලන්ගේ මේ ප්‍රවර්ධනය තමයි එතන මුද්දට මේක කරන්න ඕන. ඕගොල්ලන් හැම වෙලාවෙම ඕගොල්ලන්ගේ ගෙදර ඉඳලා ලංකාවේ සංචාරක අන්තයන් දක්වා කියන්නේ උදාහරණයට අපි කියමුකෝ ඔයා අම්පාරේ ගියක් නම් ඇල්ලට යන වෙලාව, යාලට යන වෙලාව. හරි. ඊළඟ ළඟම මුහුදු තීරයට යන වෙලාව, අලි බලන්න යන්න තියෙන තැන්. ඊළඟ හොඳට මතක තියාගන්න මම ඔයගලන්ට කියන්නම්ම කියලා හිටියේ මේ ලංකා මේ සංචාරකයන්ගේ එන සංචාරකයන් හුඟක් කැමති ඔය මේ කුරුල්ලෝ බලන්න යන්න. හරි. ඊළඟ සමනල්ලු කැලේ සත්තු බලන්න යන්න. ඒ කියන්නේ ඔය යාල ඒ වගේ එකක් නෙමෙයි මම මේ කියන්නේ. මේ තමාගේ වත්තේ පිටියේ. හරි. ඊළඟ විශේෂයෙන් ඒගොල්ලන් කැමති ෆිෂින් මාළු අල්ලන්න යන්න. පොඩි බිලි කොක්කක් අරගෙන ඔය ගඟේ ඇලේ දොලේ මේ වගේ ඒගොල්ලන්ට ඒ පහසුකම් නැහැ. මේවට ලයිසන් ගන්න ඕන. ඊළඟ මාළු අල්ලලා සමහර ඒවා වතුරට දාන්න ඕන ආපහු. ඉතින් ලංකාවේ ඔක හොඳටම ප්‍රවර්ධනය කරන්න පුළුවන් ඕගොල්ලන්ට. ඒ සම්බන්ධව විස්තර හොඳට ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. නැත්නම් ඔයගොල්ලන්ගේ YouTube පොඩි වීඩියෝ කෑල්ලක් හදලා දාන්න. කළා ඔයගොල්ලන්ගේ ටෙලිෆෝන් නම්බර් එකයි යටින් දාන්න. කන්ටැක්ට් කරන්න. හරි ලේසි නිකන්. සල්ලි යන්නේ නැහැ නේ ඔකට. දැන් ඔයගොල්ලන් මෙතන මේක බුකින්ස් යනවා නම් ඒ ටැබ් එකේ ඔයගොල්ලන්ට අපි ගමු හෝම් ස්ටේ
ශ්‍රී ලංකා දැන් මෙහෙම ගැහුවාම Google එකේ ඕගොල්ලන්ට ඕන තරම් මේ හෝම් ස්ටේ කරන කම්පැනිස් බුකින්ස් ගන්න කම්පැනිස් තියෙනවා. ඒගොල්ලන් අර eBay Amazon වගේ ඔගොල්ලන්ගෙන් ගානක් මේගොල්ලන් ගන්නවා පොඩි කමිෂන් එකක්. නමුත් මේගොල්ලන් හොඳ ප්‍රවර්ධනයක් කරනවා මේ රටවල් වල TV වල ෆෝන් වලට YouTube එකේ හැම වෙලාවෙම මේ booking.com ප්‍රසිද්ධම එක homestay.com. ඉතින් ඒ වගේ ඒගොල්ලන් ඒක ප්‍රවර්ධනය කරලා ඒගොල්ලන්ගේ කමිෂන් එක ගන්නවා ඕගොල්ලන්ගේ බුකින් එකත් එක්කම. ඉතින් මේ වගේ ඇඩ්වර්ටයිස්මන්ට් ඕගොල්ලන්ට ඔක්කොමගම දාන්න පුළුවන්. මේ ඔක්කොම ෆ්‍රී. ඒක කවුරු හරි අදාළ සංචාරකයා ඒක බුකින්ස් දැම්මහම තමයි බුක් කරලා සල්ලි සම්පූර්ණ සල්ලි ගෙව්වහම තමයි ඕගොල්ලන්ගේ ගානෙන් මේ කම්පැනි ගාන කමිෂන් එක අඩු කරගන්නවා. ඒක ඔයගොල්ලන්ට කැල්කියුලේට් කරලා ඒගොල්ලන්ගේ සයිට් වලට මේ හැම සයිට් එකකට ගියාම බලා ගන්න පුළුවන් ඒගොල්ලන් කීයක් ගන්නවද කියලා. ඉතින් ඊට අමතරව දැන් අපි ආපහු කතා කරොත් මේ ඔයගොල්ලන්ගේ මේ ප්‍රවර්ධනය වැඩසටහන ගැන ඔයගොල්ලන් ඒකේ දාන්න අපිට පුළුවන් අවශ්‍ය නම් ඔයාට ප්‍රවාහන පහසුකම් සපයන්න. හරි? ඊළඟ කෑම මේ වගේ කෑම අපිට සපයන්න පුළුවන්. ඔයාගේ කෑම වට්ටෝරුවක් තියෙනවා නම් ඒක අපිට ලබලා දෙන්න. ඒ වගේ හොඳ ෆ්‍රෙන්ඩ්ලි ඒ කියන්නේ සංචාරකයාට හරියට ආස හිතන විදිහට ඒ ඩිස්ක්‍රිප්ෂන් එක ඒ විස්තරය දාන්න ඕන. එතකොට තමයි ඒගොල්ලන් ඇදිලා එන්නේ ඒකට. නිකන් නැත්තම් ෆොටෝ දෙක තුනක් දාලා මේ මං හුඟක් බැලුවා මේ කම්පැනි මේ වගේ එහෙම මේ සිත් ඇද ගන්නා සුළු දැන්වීම් රටාවක් අපි ෆලෝ කරන්නේ අපි ප්‍රවර්ධනය කරන්නේ. ඕගොල්ලන් අනිවාර්යෙන් ඒ ගැන හිතලා බලන්න. මේ හැමදාම තියෙන දියඇලි සීගිරියයි පොළොන්නරුවයි එහෙම නෙමෙයි. වෙනස් වෙන්න ඕන අපි. ඔයගොල්ලන් ගෙදර කෑම කන විදිය, හරි වංගෙඩිය කොටා ගන්න විදිය, දර පලන විදිය, කුඹුරු කොටන විදිය, ඒවා බෙදා ගන්න හරි කැමති මේ මිනිස්සු. ඒකින්ද ඒ ගැනත් ඔයගොල්ලන් හිතන්න. අද මෙතකින් ඔයගොල්ලන් එක්ක කතා කරපු මේ වීඩියෝ එක ඉවරයි. අවසන් කරනවා. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඔයගොල්ලන්ට ජය වේවා.